හරි, ඉතින් අලුත් චැනල් එකක් අලුත් විදිහට වීඩියෝ දානවා. අඩුවට වාහන හොයන කට්ටියට තමයි මේ චැනල් එකෙන් ඉතින් වීඩියෝ ගේන්නේ. අඩුවට වාහනයක් හොයාගන්න ඔයත් කැමතිද? අතේ තියෙන ගානට හොයාගන්න ඔයත් කැමතිද? එහෙනම් ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක දිගටම ඉන්න. හරි, ඉතින් එහෙනම් වීඩියෝ ලයික් එකක් දාගෙනම අපි යමු අද ගෙනල්ලා තියෙන වාහනේ බලන්න. හරි, ඉතින් අද ගෙනල්ලා තියෙන වීල් එක මේ වාහනේ තමයි වීල් එකක් නැත්නම් ත්‍රී වීල් එකක්. මේක ඉතාමත් හොඳ ධාවන තත්ත්වයේ තියෙන හොඳ වීල් එකක්. මේක හිමිකරුවාට හදිසි සල්ලි අවස්ථාවක් හින්දා තමයි මෙය විකිණීමට තීරණය කරලා තියෙන්නේ. මේ කිසිවක් දිරුම් කිසිවක් නොමැත. අලුතෙන්ම ටයර්ස් ඒ ටික ඔක්කොම දාලා තියෙනවා. මෙහි එන්ජිමත් හොඳම තත්ත්වයේ තියෙනවා. කිසිදු හානියක් වෙලා නැහැ. ඔයාලට මේක ෆිනෑන්ස් කරලා ලක්ෂ 9ක් ගන්න පුළුවන්. හරි, ඉතින් මේක ඔයාගේ අතේ තියෙන ගානට ගන්න පුළුවන්. මේකේ ගාන වෙන්නේ ලක්ෂ 13 හමාරයි. ඔයාලට මේක කිරිබත්ගොඩින් නැත්තම් දඹුල්ලේ ඒ අවට මේ වීල් එක ඔයාලට බලලා ගන්න පුළුවන්. හිමිකරුවගේ දුරකථන අංකය කියන්න 070 23 10 209. මෙම නම්බරයට කෝල් කරන්න. කෝල් කරලා වැඩි විස්තර එයාගෙන් අහගන්න පුළුවන්. මෙහි ඉතාමත් ධාවන තත්ත්වය හොඳින් තියෙනවා. දැනටමත් මේ වීල් එක ධාවන තත්ත්වයේ තිබෙනවා. මෙහි ලයිට් බැටරි අලුතෙන්ම දාලා තියෙන්නේ. ටයර්ස් හොඳයි. සීට් කවර් කිසිම හානියක් වෙලා නෑ. සීට් කවර් හිටන් හොඳයි. ඇතුලේ ටෙන්ට් එක පවා කිසිදු ඇඹරීමක් කිසිදු හානියක් වෙලා නෑ. එයත් හොඳට තියෙනවා. හරි, ඉතින් ඔයාලට හිමිකරුවාගේ නම්බරේ ආයෙත් පාරක් කියන්නම්. 070 23 10 209. මේකට හිමිකරුවාට කෝල් කරන්න. ලක්ෂ 13 හමාරක් තමා කියන්නේ. හිමිකරුවාට කතා කරලා ගණන් හිලව් එහෙම අඩු කරගන්න පුළුවන්. සල්ලි අවස්ථාවක් හින්දා තමයි මේ වීල් එක විකුණන්න තීරණය කරලා තියෙන්නේ. හරි, ඉතින් එහෙනම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරමු. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ඉතින් වීඩියෝ ලයික් එකක් දාන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. දැනට අපි සමුගන්නවා. හැමෝටම ජය වේවා..